Excuse me. Excuse me, පොඩ්ඩක් කතා කරන්න පුළුවන්ද? මේ මම පොඩි ප්‍රශ්නයක් අහන්න ආවේ, මේ පොඩ අහන්න පුළුවන්ද? අහන්න අහන්න. මේ ඔයාලගෙන් අහන්න ආවේ, ඔයාලා බීට් බොක්සිං දන්නවද? කවුද බං මේ පාර මැද රෙකෝඩ් කරන්නේ? පිස්සු. මේ ඔයාලා බීට් බොක්සිං දන්නවද? ආ යා, බීට් බොක්සිං දන්න කොල්ලෝ දෙන්නෙක් තමයි ඉතින් අද හම්බෙලා තියෙන්නේ. එහෙනම් මං දාන ස්ටෙප් එක ඔයගොල්ලෝ ෆලෝ කරන්න ගැම්මට, හොඳේ? එළ ගියා. වාව්, බීට් බොක්සිං පුළුවන් කොල්ලෝ දෙන්නෙක් නේ. සැලෙන්නේ නෑ. දෙවෙනි ස්ටෙප් එක. වාව්, මේ බීට් බොක්සිං පුළුවන් මට කොහෙ ගියත් හම්බෙන බීට් බොක්සිං පුළුවන් අයනේ. ඉතින් මේ ඔයාලා කොහොමද බීට් බොක්සිං ඉගෙන ගත්තේ? මාර ප්‍රශ්නයක් මට ඒක. ඉපදෙද්දි. ඉතින් ඔයගොල්ලෝ හැමෝටම බීට් බොක්සිං ඉගෙන ගන්න නම් සිලෝන් බීට් බොක්සිං කමියුනිටි එකට එකතු වෙලා එන්න. අදම අපේ TikTok, Facebook, Instagram, YouTube ඔක්කොම ෆලෝ කරලා දාන්න.